ඔන්න අද වීඩියෝ එක පටන් ගද්දී මම ඔයාලට channel දෙකක් පෙන්නනවා. මේ බලන්න. මෙන්න මේ channel එකේ මිලියන 2.6ක් subscribersලා ඉන්නවා. ඒ වගේම මෙන්න මේ channel එකේ මිලියන 8.72ක් subscribersලා ඉන්නවා. ඒ වගේම තවත් ඔයා පල්ලට ඇවිල්ලා බැලුවොත් එහෙම මෙන්න මේ තියෙන channel වලත් මේක බලන්න මෙතන ඉන්නවා 43000ක් ඉන්නවා. මේකේ 3.3 මිලියන් subscribersලාත් ඉන්නවා. ඉතින් ඔයා විශ්වාස කරනවද මේ channel එකට මේ creator කිසිම මහන්සියක් වෙලා නැහැ. මෙයා තනිකර මේක හදලා තින්නේ AI tools පාවිච්චි කරලා automated video විදිහට. ඉතින් ඒ විදිහට හදාගත්ත වීඩියෝස් අප්ලෝඩ් කරලා තමයි එයා මෙන්න මෙච්චර views ප්‍රමාණයක් සහ මිලියන ප්‍රමාණයක් subscribersලා අරන් ඉන්නේ. ඉතින් ඔයාට creative idea එකක් තියෙනවා නම් ඔයාට idea එක විතරයි දෙන්න ඕනේ. ඔයාගේ idea එක දීපු ගමන් ඔයාට අවශ්‍ය කරන හැම වීඩියෝ එකක්ම voice over එකත් එක්ක ඔයාට මේ AI tools generate කරලා දෙනවා. ඉතින් අද අපි වීඩියෝ එකෙන් බලමු මේ වගේ වීඩියෝ හදන්නේ කොහොමද කියලා. ඉතින් අපේ automated video එක හදාගන්න අපි මෙන්න මේ AI tool එක පාවිච්චි කරනවා. මේක Pictory.ai කියන site එකෙන් තමයි අපිට මේ service එක ගන්න පුළුවන්. ඉතින් ඔයා මුලින්ම Google එකේ හරි නැත්නම් ඔයාගේ browser එකේ හරි මෙන්න මේ විදිහට Pictory.ai කියලා ගහලා මෙන්න මේ විදිහට site එකට එන්න වෙන්න පුළුවන්. එන්න වුණාට පස්සේ ඔයාට දකුණු පැත්තේ උඩම බලා ගන්න හම්බ වෙනවා. මෙන්න මේ login කියලා එකක් ඒත් එක්කම ඔයාට පේනවා free trial කියලා එකක්. ඉතින් ඔයාට ඇත්තටම මේක paid service එකක්. මේකට ඔයා සල්ලි දෙන්න ඕනේ. නමුත් අපිට free trial එකේ free version එකක් පාවිච්චි කරන්න හැකියාව හම්බ වෙනවා. ඉතින් අපිට අවශ්‍ය කරන හැම දෙම මේ free trial එකෙන් එහෙම නැත්නම් free trial එකක් ගත්තොත් එහෙම ඔයාලට අනිවාර්යෙන් ඒ premium services යම් කිසි කාලයකට පාවිච්චි කරන්න හම්බ වෙනවා. එහෙම නැතුව මේක free service එකකුත් තියෙනවා. free service එක පාවිච්චි කරලා ඔයාලට අවශ්‍ය කරන හැම දෙම ඔයාලට beginner කෙනෙක් විදිහට සහ ඔයාගේ starting period එකේ හැම දෙම ඔයාලට කරන්න හැකියාව හම්බ වෙනවා. ඉතින් යම් කිසි දවසක ඔයා මේ වගේ videos හදලා හොඳ තැනකට ආවොත් අනිවාර්යෙන් මේක pay කරලා ඊළඟ version එක අරගෙන මේකේ ගොඩාක් services තියෙනවා. ඒ ඔක්කොම ඔයාලට unlimited විදිහට අරගෙන වැඩ කරගෙන යන්න පුළුවන්. ඉතින් එතකන් ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැහැ මේ free tools පාවිච්චි කරලා මේකෙන් අපිට හම්බෙන free දේවල් ටික පාවිච්චි කරලා ඔයාලට අනිවාර්යෙන් හොඳ දෙයක් කරගන්න පුළුවන් හැකියාව හම්බ වෙනවා. ඉතින් මුලින්ම මෙන්න මේ විදිහට login එකට ගියාට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ විදිහේ window එකකට අපිව අරන් එනවා. මේ window එකේට ආවට පස්සේ අපිට අනිවාර්යෙන් register වෙන්න වෙනවා. ඉතින් ඒකට මම පාවිච්චි කරන්නේ මෙන්න මේ continue with Google කියන එක. ඉතින් අපි සුපුරුදු පරිදි මෙන්න මේ විදිහට continue with Google කියන එක click කරගෙන අපේ Google account එකත් එක්ක අපි මෙන්න මේ විදිහට log වෙනවා. ඊට පස්සේ මේ විදිහට log වුණාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට අපෙන් ප්‍රශ්න කීපයක් අහනවා. ඉතින් මේකට ඔයාලා කැමති විදිහකට උත්තර දෙන්න ප්‍රශ්න නැහැ. මේ විදිහට අපිට submit කරගෙන next කරගෙන ගියාට පස්සේ අපිට මෙන්න මේ විදිහට Pictory dashboard එක අපිට හම්බ වෙනවා. ඉතින් මේකේ services කීපයක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපිට වීඩියෝ එකකට අදාළ වෙන්නේ මෙන්න මේ script to video කියන option එක. ඉතින් ඊට අමතරව තව services කීපයක් තියෙනවා. ඉතින් ඔයාලා අනිවාර්යෙන් ඒවා try කරලා බලන්න. ඊට පස්සේ මම මේක click කරගෙන මෙන්න මේ විදිහට අපේ script edit එකට මම enter වෙනවා. enter වුණාට පස්සේ මට අවශ්‍ය කරන ස්ක්‍රිප්ට් එක ජෙනරේට් කරන්න මම ChatGPT තමයි පාවිච්චි කරන්නේ. හේතුව ඔයාලට මම කලින් වීඩියෝ එකක් කරලා තිනවා. අනිවාර්යයෙන් ඒක බැලුවේ නැත්නම් බලන්න කියලා මතක් කරනවා. ඒකේ මම තනිකර automated YouTube channel එකක් පටන් ගත්තා. ඉතින් ඔයාලට පුළුවන් ඒක කොහොමද පටන් ගත්තේ කියලා බලාගන්න. ඉතින් මම මේ වීඩියෝ එකත් ඒකට තමයි කරන්නේ. කිසිම idea එකක් නැති නිසා මම මෙන්න මේ විදිහට මට අවශ්‍ය කරන විදිහේ ස්ක්‍රිප්ට් එකක් මම මෙන්න මේ විදිහට ජෙනරේට් කරගන්නවා. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයා කැමති මොකක් හරි topic එක ඔයාට ඔයාගේ මොකක් හරි තියෙන ඔයාගේ idea එකකට දාලා script එක generate කරගන්න. script එක generate කරද්දී ඔයා සාම්ප්‍රදායික විදිහට හිතන්න එපා. ඔයාගේ මොකක් හරි හැම වෙලෙම ඔයාගේ creative idea එකක් එළියට එන විදිහට ඔයාගේ idea එකකින් එන විදිහට ඔයාට අවශ්‍ය කරන විදිහේ එකක් generate කරගත්තොත් අනිවාර්යෙන් මේක unique idea එකක් වෙන්න තියෙන ප්‍රවණතාවය ගොඩක් වැඩි. එතකොට මේ AI tool පාවිච්චි කරලා අපි එයාලා දෙන දේම කරන්න ඕනේ නැහැ. අපිට අවශ්‍ය වෙන දේ AI tool හරහා කරගන්න එක තමයි අපි කරගන්න ඕනේ. අන්න ඒක හොඳට මතක තියාගෙන ඔයාට අවශ්‍ය කරන විදිහේ script එක generate කරගන්න. ඊට පස්සේ මට අවශ්‍ය කරන script එක generate වුණාට පස්සේ මම මෙන්න මේ විදිහට ඒක copy කරගෙන සම්පූර්ණයෙන්ම මම අරන් ඇවිල්ලා අපේ text editor එකට මෙන්න මේ විදිහට paste කරනවා. ඊට පස්සේ මේකට title එකක් දෙන්න ඕනේ. ඉතින් මම title එක ChatGPT එකේම generate කරලා ඉතින් title එකක් දීලා මෙන්න මේ විදිහට ඔයාලට පේනවා උණු පැත්තේ උඩම තියෙනවා මෙන්න මේ process කියලා button එකක්. ඉතින් මම මෙන්න මේ process කියන button එක click කරාට පස්සේ ඔයාලට පේනවා මගේ වීඩියෝ එකට අවශ්‍ය කරන ස්ටයිල් එක සිලෙක්ට් කරන්න වෙනවා. ඉතින් මම මේකෙන් මම කැමති විදිහේ ස්ටයිල් එකක් තියෙනවද කියලා මම චෙක් කරලා බලනවා. මෙන්න මේ විදිහට මම බලලා මම මෙන්න මේක මම සිලෙක්ට් කරගන්නවා.
අපිට අවශ්‍ය කරන සයිස් එකක් මෙන්න මෙතන වීඩියෝ සයිස් එක දීලා මෙන්න මේ විදිහට කන්ටිනියු කියන එක ක්ලික් කරගත්තාම ඔයාලට පේනවා මගේ වීඩියෝ එක ජෙනරේට් වෙන්න පටන් ගන්න. එතන මේක ටක් ගාලා ජෙනරේට් වෙනවා. එච්චර වෙලාවක් යන්නේ. සාමාන්‍යයෙන් තප්පර 30කට වඩා අඩු කාලයකින් මේක ජෙනරේට් වෙනවා. ඉතින් මේකට අපේ මැෂින් පවර් එක ටිකක් අදිනවා. වාගේ මැෂින් එක පොඩ්ඩක් මේ සද්දේ ෆෑන් එකේම කරගෙන සද්දෙන් ඇහෙන්න පුළුවන්. මොකද මේකෙන් අපේ මැෂින් පවර් එක ටිකක් පාවිච්චි කරනවා. හරි ඔයාලට පේනවා මෙන්න මේ විදිහට අපේ වීඩියෝ එක ජෙනරේට් වෙලා ඉවරයි දැන්. මෙයාලා මෙන්න මේ ප්‍රිවිව් එකේදී වෝටර්මාක් එකක් පෙන්නවට මේක ජෙනරේට් කරලා ඉවරනාට පස්සේ ෆයිනල් අවුට්පුට් එකේ මේ වෝටර්මාක් එක අපිට හම්බෙන්නේ නැහැ. ඒ හින්දා කිසි ප්‍රශ්නයක් නැහැ. මේක අපිට අපේ වීඩියෝ එක විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ කාරණාව මතක් කරන ගමන් ඉතින් ඊළඟට අපිට ඉතුරු වෙන්නේ අපේ වොයිස් ඕවර් එක හදාගන්න. ඊට පස්සේ සුපුරුදු පරිදි මම වොයිස් ඕවර් ජෙනරේට් කරගන්න 11labs.io කියන වෙබ්සයිට් එක තමයි පාවිච්චි කරන්නේ. ඉතින් මේක ඔයාලා මගේ වීඩියෝස් දිගටම බැලුවා නම් මේක ඔයාලට අලුත් දෙයක් නෙමෙයි. ඉතින් මෙන්න මේකෙන් අපිට නොමිලේ ඕන තරමක් ඕන විදියකට අපිට text to voice හදාගන්න පුළුවන්. ඉතින් අපිට හරි ලේසි මේක පාවිච්චි කරන එක. ඉතින් මම මෙන්න මේ විදිහට මේකට මම ජෙනරේට් කරගත්ත ස්ක්‍රිප්ට් එක අරන් ඇවිල්ලා මේකට පේස්ට් කරගෙන මම මෙතන ඉඳන් ලේසියෙන්ම ජෙනරේට් කරගන්නවා මට අවශ්‍ය කරන වොයිස් ඕවර් එක. ඊට පස්සේ පොඩි වෙලාවක් යද්දි මේක සම්පූර්ණයෙන් වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට ජෙනරේට් වෙලා ඉවරනාට පස්සේ මම මේක මෙතනින් ලේසියෙන්ම ඩවුන්ලෝඩ් කරගන්නවා. ඊළඟට අපි ආයෙත් pictory.ai එකේ අපේ ජෙනරේට් කරපු වීඩියෝ එක තියෙන තැනට ආවට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන මෙන්න මේ විදිහට බලා ගන්න හම්බ වෙනවා record voice over කියලා එකක් තියෙනවා සහ upload voice over කියලා එකක් තියෙනවා. ඉතින් අපිට මෙන්න මෙතනින් upload voice over කියන එකට select කරලා මෙන්න මේ විදිහට මෙන්න මෙතනින් මම අපි 11labs.io එකෙන් ජෙනරේට් කරගත්ත audio file එක එහෙම නැත්නම් අපි එතනින් ජෙනරේට් කරගෙන download කරගත්ත file එක මෙන්න මෙතනින් මම upload කරගන්නවා. ඊට පස්සේ මෙතන ආවට පස්සේ මේක අප්ලෝඩ් වුණාට පස්සේ ඔයාලා මෙතන බලා ගන්න පුළුවන් මෙන්න මෙතන entire video කියලා බටන් එකක් තියෙනවා. මෙන්න මේ entire video කියන බටන් එක ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙයා automatic මෙයා ඔයාගේ voice over එක video එකත් එක්ක mix කරගන්නවා. ඊට පස්සේ ලස්සනට synchronize වෙලා අපිට මෙයා ජෙනරේට් කරලා දෙනවා මෙන්න මේ විදිය preview එකක්. ඊට පස්සේ සම්පූර්ණ වීඩියෝ ජෙනරේට් වෙලා ඉවර වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට දකුණු පැත්තේ කෙළවරෙන් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඩවුන්ලෝඩ් කියලා බටන් එකක්. මේ ඩවුන්ලෝඩ් කියන බටන් එකට ගියාට පස්සේ ඔයාලට පේනවා මේකේ ටයිප් කීපයක් තියෙනවා. ඒකේ මෙන්න මේ වීඩියෝ කියන එක ඔයා ක්ලික් කරගන්න. ඒ ක්ලික් කරගත්තාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ වීඩියෝ එක එයා process කරලා ඩවුන්ලෝඩ් එකකට prepare කරනවා. ඊට පස්සේ පොඩි වෙලාවක් යනවා ඔයාගේ වීඩියෝ එක prepare වෙන්න. සාමාන්‍ය විනාඩි 5ක් වගේ කාලයක් මේකට යනවා. විනාඩි 5ක් වගේ ගියාට පස්සේ ඔයාට මේක මේ විදිහට ඩවුන්ලෝඩ් කරගත්තාට පස්සේ මෙන්න මේ විදිහ අවුට්පුට් එකක් ඔයාට බලා ගන්න හම්බ වෙනවා. In the wizarding world of Harry Potter, there was a hidden story that few knew about. It was the story of a secret society of wizards and witches who were dedicated to protecting the magical world from මට කොච්චර ලේසිද කියලා මේකට ඇත්තරම මට විනාඩි 5ක්වත් ගියේ නැහැ. විනාඩි 5ක්වත් ගියේ නැහැ. විනාඩි 2ක 3ක වීඩියෝ එකක් හදාගන්න. ඉතින් ඔයාටත් මේ වගේ වීඩියෝස් ජෙනරේට් කරගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට කියන්නේ මේක ඔයාලා ලෝකෙත් මේ වෙද්දි තියෙන දේවල් අරන් කොපි පේස්ට් කරන්න එපා. ඔයාගේම අයිඩියා එකක් ඔයා AI වලට දාලා ජෙනරේට් කරගන්න උත්සාහ කරන්න. එතකොට යුනික් අයිඩියා එකක් වට හැම වෙලේම මේ විදිහට හදාගන්න පුළුවන්. ඒ වගේ යුනික් අයිඩියා එකක් වෙන තරමට ඔයාට ලේසි මේකට මේක මිනිස්සු අතරට අරන් යන්න. ඉතින් ඒකත් ඔළුවේ තියාගෙන අනිවාර්යෙන් මේ වගේම වැඩ කරන්න. එහෙම නැතුව මේ දැනටමත් තියෙන දේවල් කරන්න try කරලා කිසිම තේරුමක් නැහැ. එහෙම කරොත් වඩා කවදාවත් අර අපි කලින් පෙන්නපු channel දෙකේ ගානටවත් එහෙම නැතුව ඒ වගේ වීඩියෝ එකක් ඔයාලා ජෙනරේට් කරන්න හම්බ වෙන්නේ නැහැ. අනිවාර්යෙන් හැම වෙලෙම ඔයාගේ තියෙන අයිඩියා එක යුනික් වෙන්න ඕනේ. යුනික් වුණොත් තමයි අනිවාර්යෙන් ඒකට යම්කිසි පිරිසක් හැදිලා ඒ වගේ දේවල් වලින් ඔයාලට ප්‍රයෝජනයක් ගන්න හම්බ වෙන්නේ. ඉතින් ඒකත් මතක් කරන ගමන්ම ඔයා කැමති නම් අනිවාර්යෙන් වීඩියෝ එක like කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම මේ වගේ වීඩියෝස් දිගටම බලන්න ආස නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා තියාගන්න කියලා මතක් කරන ගමන් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.